සාන්ත කුරුසියේ අඩියාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ස්පිරිතු සාන්තුගේත් නාමයෙන් ආමේන්. සෙනෙහවන්ත කිතු සමිඳුනි, අරුණළු නැගෙන මේ අසිරිමත් උදෑසන ඔබ වහන්සේගේ ප්‍රේමය අත්දකින්නට මේ වරප්‍රසාද පිරුණු ජීවිතය අප හට ලබා දුන්නාට ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතියි පියාණෙනි. ගෙවී ගිය දිනය පුරා අප ජීවිතවල සිදු කළා වූ සියලුම දේ වෙනුවෙන් ඔබ වහන්සේට අපි සදා ණය ගැති වන්නෙමු. ආදරණීය දේව තාත්තේ, අප ගමන් කරන මේ කුරුසියේ ජීවිත ගමන තුළ පැමිණෙන්නා වූ ප්‍රශ්න, අභියෝග, කටුක අත්දැකීම් තුළදී ඔබ වහන්සේ වෙත වඩ වඩාත් ලංව එම සෑම සිදුවීමකටම මුහුණ දෙන්නට අප හට ඔබ වහන්සේගේ සුදතුම් මඟ පෙන්වීම ලබා දුන මැනව. එමෙන්ම පියාණනි, ඔබ වහන්සේ අප හට කෙතරම් ප්‍රේම කරන්නේද? ඒ තරමටම අන් හදවත් තුළටද ඔබ වහන්සේගේ ප්‍රේමය දෙන්නට අප හදවත් ආලෝකමත් කළ මැනව. අපගේ ජීවිතයට පැමිණෙන්නා වූ පරීක්ෂාවන් තුළදී ගැඹුරු යාඥාව තුළ එම පරීක්ෂාවන් ජයගන්නට අප හට උදව් වූ මැනව. ලෝකයට අප හදවත් තුළට ඔබ වහන්සේගේ සාමය දානය කළ මැනව. ඔබ වහන්සේගේ කැමැත්ත ඉටු කරමින් අපගේ ජීවිත ගෙවන්නට අප හට ශක්තිය වූ මැනව. ආදර දේව අම්මේ, ඔබතුමිය මෙන් දේව හඬට අවනතව දිවි ගෙවන්නට අපට කියා දුන මැනව. එමෙන්ම ජපමාලය ගැඹුරින් අත්දකිමින් කිතු සමිඳු වෙත යන්නට අප හට හරි පාර පෙන්වා දුන මැනව. මේ කී දේ අපගේ ස්වාමින් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමේන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපට කරුණා කළ මැනව. මරියතුමියගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ වූ ජුසේ මුනින්ද්‍රයනි, අප නිසා යාඥා කළ මැනව. ආමේන්..